Hi guys, welcome back to Kanishka video vlogs. ඔන්න ඉතින් අදත් මම ඔයගලන්ට එක shopping experience එකක් share කරගන්නයි හදන්නේ. ඉතින් export quality ඇඳුම් අඩුවට ගන්න පුළුවන් තැනක් වගේම material රෙදි මහන අමුද්‍රව්‍ය අඩුම මිලට ගන්න පුළුවන් කොළඹ අවටම තියෙන තැනකට තමයි මේ පාර vlog එකේ මම ඔයාලව එක්කගෙන යන්නේ. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳෙලා ඉන්න. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන bell icon එකත් click කරලා අපිව subscribe කරලා තියාගන්න. එතකොට මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට notification එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම අද ඔයාලව එක්කගෙන යන the BricX Colombo කියන shop එකට. ඉතින් මේ shop එක තියෙන්නේ දෙමටගොඩ හන්දියේ. හොයාගන්න හසු වෙන මම පහළ තියෙන මේ description එකේ ඒගොල්ලන්ගේ location share කරන්න. ඒ වගේම ඒගොල්ලන්ගේ contact details උත් මම පහලින් දාන්නම්. ඉතින් මෙතන ready made garments වගේම material උත් තියෙනවා ගොඩාරියක්. ඉතින් අපි බලමු the BricX Colombo එකේ මොනවද තියෙන්නේ, ඒ වගේම prices කොහොමද කියලා. වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. Guys, welcome back to Kanishka video vlogs. අනිත් අද මම වෙලා තියෙන්නේ BricX Colombo කියන shop එකට. ඉතින් මෙතන wholesale වගේම retail උත් ගොඩාක් ඇඳුම් තියෙනවා. ඒ වගේම material තියෙනවා. ඉතින් අපි දැන් ඉන්නේ ඒගොල්ලන්ගේ retail shop එකේ. ඉතින් මෙතන ගොඩාක් t-shirts තියෙනවා, shirts තියෙනවා, hoodies තියෙනවා, jackets තියෙනවා, leggings තියෙනවා, එක ශාතිය ඇඳුම් තියෙනවා. ඒ වගේම ගොඩාක් price එක අඩුයි. ඒ වගේම හොඳ export quality ඇඳුම් තමයි මෙතන තියෙන්නේ. ඉතින් අපි බලමු මොනවාද මෙතන තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ සෙල්ලම් මම අපිවම දැක්කේ මේ වගේ plus size එකකින් තියෙන t-shirts තිබ්බා. long sleeve t-shirts තියෙනවා. ඉතින් මේකක් වෙන රුපියල් 700ක්. ඉතින් ඒකේ sizes කීපයක් තියෙනවා. ඉතින් මම මේ දැන් අතට ගත්තේ නම් triple XL කියන size එක. ඉතින් මෙතන එක size වලින් තියෙනවා. මෙතන large ඉනවා plus sizes ඔක්කොම ටික තියෙනවා. ඒක තමයි ඒගොල්ලෝ අපිට කිව්වේ. මෙතන තියෙන shirts වෙන්නේ 1750ක් තමයි වෙන්නේ. ඉතින් මෙතන කවලනේ ඔයගලන්ට දාලා තියෙන්නේ. ඔයගලන්ට වෙදරින් බලලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ shirt එකක් වෙන්නේ 1750ක්. ඉතින් material එකක් අතරම හොඳ material එකක් තමයි තියෙන්නේ. මේ ඔක්කොම export ඇඳුම් තමයි මෙතන ඒගොල්ලෝ කරන්නේ. ඉතින් මේක වෙන්නේ රුපියල් 1750ක්. මේ වගේ shirts උත් තියෙනවා, කවලමේ තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ලස්සන shirts තියෙනවා. ඔයගලන්ට ladies gents both ඔක්කොටම අඳින්න පුළුවන් මේවා unisex unisex ඇඳුම් තමයි මෙතන තියෙන්නේ. ගොඩක් shirts නම් unisex shirts. ඉතින් මෙතන මේ තියෙන මේ shirt එකක් වෙන්නේ 1750ක්. මේ පෙන්නන මෙතන තියෙන ඕනම එකක් වෙන්නේ 1750ක්. මෙතන තියෙනවා collection එකක්, shirts collection එකක්. මේ shirt එකක් වෙන්නේ 1500ක්. ඒත් කවලමේ තමයි තියෙන්නේ. ඔයගලන්ට ඉතින් එවිල තෝරගන්න පුළුවන්.
වගේ ටී-ෂර්ට්ස් තියෙනවා. මේ ටී-ෂර්ට් එකක් වෙන රුපියල් 600ක්. ඉතින් ඒ කලර්ස් කීපයක් තියෙනවා. ඒ වගේ පාට. ඩෙනිම්ස් තියෙනවා. ඩස් 500ක් වෙන්නේ. ෂර්ට්ස් මේ දවස් රෆ් එකක් යනවා. මේක 1500 තමයි ඒගොල්ලෝ පුරන්නේ. මේක රුපියල් 2200ට තිබ්බ ෂර්ට් එකක් තමයි 1500ට ඔයගොල්ලන්ට මේ දවස් රෆ් එකක් යන නිසා ගන්න පුළුවන් 1500ට. මේ වගේ ෂර්ට් තියෙනවා. රුපියල් 700ක් වෙන්නේ. ටී-ෂර්ට්ස්. ජීන්ස් බොටම්ස් තියෙනවා. 1250. Frocks තියෙනවා. පෙර 1000ක් තමයි වෙන්නේ. ඉතින් මෙතන මේ leggings තියෙනවා. රුපියල් 100ක් වෙන්නේ leggings. මේක රුපියල් 750ක් වෙන්නේ. ඉතින් මෙතන මේ වගේ hoodies තියෙනවා. මේ වෙන්නේ 1900ක්. ඉතින් අපි ගොඩාක් තැන්වල BricX තියෙන තැන්වල වීඩියෝස් කරලා තිනවා, කොමිනේ කරලා තිනවා, මලානේ කරලා තිනවා, පිටකොටුවේ කරලා තිනවා. ඉතින් ඔන්න ඔයගලට දෙපිට ගොඩක් තියෙනවා මෙගා ෆැබ්‍රික්ස් ගන්න පුළුවන් තැනක්. ඉතින් ඔයගොල්ලෝ නිමියදු ව්‍යාපාරයක් කරගෙන යනවා නම් ඔයගලන්ට අවශ්‍ය රෙදි වර්ග මැටීරියල්ස් ඔයාලට දෙමට ගොඩින් ගන්න ඕන අවස්ථාව තියෙනවා. ඉතින් BricX Colombo දෙමටගොඩ තමයි තියෙන්නේ මේ ලොකේෂන් එක. ඉතින් ඔයගලන්ට මේ දෙට ආවොත් ඔයගලන්ට අවශ්‍ය රෙදි කියන්නේ විවිධ දේවල් මහන්න පුළුවන් රෙදි තියෙනවා. ඉතින් මෙතන තියෙනවා සිංගල් ජර්සි රෙදි, 4-way තියෙනවා, ජෝර්ජට් තමයි ජෝර්ජට් රෙද්දා, ජෝර්ජට් තියෙනවා, ලේස් මැටීරියල්ස් තියෙනවා, විවිධ වර්ගයේ මැටීරියල්ස් මෙතන තියෙනවා. ඉතින් මේ වගේ ලස්සන ජෝර්ජට් මැටීරියල් එක වර්ගවල තියෙනවා. ඉතින් ඔයාලට මේ ෂොප් එකේදී මැටීරියල් ගන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලත් කිව්වනේ ඔයාලට මැටීරියල් ගන්න පුළුවන් කියලා. ඉතින් මෙතන ට්විල් කොටන්, canvas, ribbon, single jersey, 4-way, corduroy, toweling, georgette, crepe, baby twill, black stretch,
වගේ ගොඩාක් රෙදි ජාති මෙතනින් ගන්න පුළුවන්. ඉතින් ඒ හැම එකකම ප්‍රයිසස් අපි එකින් එක කියන්නේ නැහැ. මං කීපයක විතරක් කියන්න. උදාහරණයක් විදිහට සිංගල් ජර්සි ස්ට්‍රයිප් කියන මැටීරියල් එක ඕගොල්ලන්ට රුපියල් 95ක් වගේ මුදලකට යාරයක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ජෝර්ජට් මැටීරියල් එක ක්‍රේප් මැටීරියල් එක රුපියල් 425ක් වගේ මුදලකට යාරයක් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි බේබි ට්වීල් බ්ලැක් කියන ස්ට්‍රෙච් රෙද්ද මැටීරියල් එක රුපියල් 475ක් වගේ මුදලකට යාරයක් මිලදී ගන්න පුළුවන්. රෙදි වර්ග ගොඩාක් මෙතන තියෙන හින්දා මම මේ හැම රෙද්දකම හැම මැටීරියල් එකකම මම මිල ගණන් වෙන වෙනම කියන්නේ නැහැ. මැටීරියල් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඔන්න ඔයගලන්ට පුළුවන් BricX Colombo එකට ඇවිල්ලා ඔයගලන්ට අවශ්‍ය මැටීරියල් වර්ග මිලදී ගන්න. තවත් shopping experience එකක් හරි travel vlog එකකින් හරි ඔයාලව හම්බ වෙන්න එන බලාපොරොත්තු වෙන අදට මං ගිහින් එන්න. එහෙනම් ඔයාලා හැමෝම ආදරෙන් පරිස්සමින් සතුටින් ඉන්න. ගිහින් එන්න. bye.